2026 T20 World Cup එක නරඹන්න ෆ්‍රී ඔයාලට බලන්න පුළුවන් සුපිරිම සුපිරි ඇප් එකක් තියෙනවා. අපි බලමු සාමාන්‍යයෙන් T20 World Cup එක බලන්න අපි වෙන මොබිටෙල් හරි ඩයලොග් හරි පැකේජ් එකක් ගන්නවා නම් අපි එයාලට යම්කිසි මුදලක් බැර කරලා තමයි අපි මේ පැකේජ් එක ගන්න තියෙන්නේ. අපි බලමු එහෙනම් ෆ්‍රී ඩේටා වලින් කොහොමද ලයිව් ක්‍රිකට් මැච් එක බලන්නේ T20 World Cup එක බලන විදිය අපි එහෙනම් බලමු. ඉස්සලාම ඔයාලා Play Store එකට ගිහිල්ලා live cricket TV කියලා සර්ච් කරන්න. එතකොට ඒක සර්ච් කරනකොට ඔයාලට පෙන්නනවා මෙන්න මේ live cricket TV HD 2026 කියන ඇප් එක. ඒක ඔයාලා ඉන්ස්ටෝල් කරගන්න. මොකද මම ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ. හරි. එහෙනම් අපි ඉන්ස්ටෝල් කරාට පස්සේ මේක ඕපන් කරමු. ඕපන් කරාට පස්සේ ඔයාලට මේ වගේ පොඩි ඇඩ් එකක් එනවා. ඒක ඇඩ් එක ප්ලේ වෙලා ඊට පස්සේ ඔයා මේකේ අප්ඩේට් එකෙන් කැන්සල් කරන්න. කැන්සල් කරාට පස්සේ ඔයාට මෙතන පෙන්නනවා ලයිව්. ලයිව් එක ගිහිල්ලා ඊට පස්සේ ඔයාලට මෙතන පෙන්නනවා T20 ICC Men's T20 World Cup කියලා. ඒක ප්ලේ කරලා ඔයාලට එනවා ඇඩ් එකක්. ඇඩ් එක ප්ලේ වෙනකන් ඉඳලා ඔයාලට පුළුවන් මෙන්න මේ TV channel හයක් තියෙනවා. ඔයා කැමති එකකට මේකෙන් ලොග් වෙලා ඔයාට ලයිව් ක්‍රිකට් මැච් එක බලන්න පුළුවන්. එතකොට ඒකට ලොග් වෙනකොටත් ඒකෙන් ඇඩ් එකක් එනවා. ඊට පස්සේ ඒක කැන්සල් කරන්න. කැන්සල් කරාට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට ලයිව් T20 World Cup එක නරඹන්න.